Tell. What? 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 මේ දරුවට මොන වගේ තත්ත්වයක්ද ඇති වෙලා තිබෙන්නේ මෙතෙන්ට එනකොට? අපස්මාරි තිබුණේ. අපස්මාරි ලොක්කස් කියන්නේ මේ පොඩි ලම් පැත්ත පොඩි වෙනසක් තියෙනවා කියලා. මොකක්ද වෙන්නේ? මොනවද දරුවා ක්ලප්ස් වෙන පෙන්නන්නේ මේට? වැටෙනවා. වැටෙනවා වෙන? එච්චරයි. එච්චරට අඳුර හරියනවා. හරියනවා. එතකොට අවුරුදු කීයේ ඉඳලාද මේ තත්ත්වය ඇති වෙලා තිබෙන්නේ? මේ දැන් මාස මාස හතරක් පස්සේ කරනවා. එතකොට ප්‍රතිකාර කළාද? කොහෙන්ද ප්‍රතිකාර කළේ? මොනවද වෛද්‍යවරු කිව්වේ? අවුරුදු දෙක තුනක් ගිහින් හරියයි කියලා. එතකොට මේ ප්‍රතිකාර කරනකොට මොනවද කර ප්‍රතිකාර? ඔව්. එතකොට කොහොමද වෙනසක් ඇති වුනේ? මොන වගේ වෙනසක්ද? දෙහිත් වර්ගය අඩු වුණා. අඩු වෙන කිසි දෙහිත් දැන් මෙතනට එනකොට දවසකට කී පාරක් ඔය තත්ත්වය ඇති වුණාද? හයක් පාරක්. ඔව්. දැන් ප්‍රතිකාර කී වතාවක් කළාද මේ? එතකොට කොහොමද ඇතිවෙච්ච වෙනස? තුන් පාරක් වගේ තමයි. හැදෙන්නේ. හය හත් පාරක් ඇතිච්ච එක තුන් පාරක් හැදෙනවා. ඔව්. එතකොට ඔබ පැහැදිලි වෙනසක් දකින්නවා. දැන් මෙතනට කී වතාවක් පෙන්නේ? දෙවෙනි දවසේ. දෙවෙනි දවසේ. මේ වෙනකොට කොහොමද මෙසක් දකින්න දරුවගේ? හොඳයි දරුවගේ. හරි. කොහෙන්ද ඉඳලා මේ ප්‍රතිකාර ගන්න ඉන්නේ? අපි මේ අදාළ විශ්වවිද්‍යාලය. විශ්වවිද්‍යාලය. ඒවල විශ්වවිද්‍යාලය.